ලැජ්ජ නැද්ද යකෝ කෙල්ලන්ගේ පසුවල් දිහා බලන්නේ? කෙල්ලෙක් ඉද්දි? නෑ නෑ, මම මේ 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 ඇස් දෙක පේනවද කියලා බැලුවේ, මේ දුර පේනවද කියලා. මෙඩිකල් ෆීල්ඩ් උනොත් එහෙම ඔක්කොම ඉවරයිනේ බබා. මේ හපන් මේ හපන්. ගංජා සිගරට් ඔය කිසි දෙයකට මම නෑ. මට ඔය ගංජා මට ඔය දුම පෙන්නන්න බෑ. හරිද? උඹලා ගන්න ආතල් එකක් ගනින්න මම නෑ. අයියෝ බීලා බීලා කනවා කිය වගේ මට කෝල් දෙනවා. දැන් යා වගේ. අනේ දෙවියනේ, මට ඉක්මනට මගේ කොරියන් හීනේ සැබෑ වේවා. මට ඉක්මනට කොරියාවට යන්න ලැබේවා. ඇත්ත කියපන් මාව හම්බ වෙන්න කෝල් එකක් නෑ මැසේජ් එකක් නෑ. කොට වෙන ගෑණියෙක් ඉන්නව නේද? පිස්සුද? මට මේ පාඩම් කරන මෙලෝරේ දැන් මතක හිටින්නේ නෑ. මොන හුට්ටලමක්ද මන් දන්නේ නෑ, මේ හෝඩිය මතක හිටින්නෙම නෑ. ඉතින් මුහුදු හුල වාලියේ මොකටද පොත් බදාගෙන ඔච්චර දුක් විඳින්නේ?